ඇයි? මොකද? අක්කේ බබා නිදි නම් චුට්ටක් දෙන්නකෝ. දන්නේ නැද්ද? ළමයා මල්ලන්න ඕනේ හොඳට අතපය හෝදගෙන කියලා. මම නාගන්නම් පස්සේ. නිදි කරවනකන් ඉඳලා අතට අරගෙන වැඩක් නෑනේ. නිදි කරවනකන් ඉඳලා. කාටවත් තේරෙන්නේ නෑ මාව. වෙන කාටවත්ම නොකෙරූ ආදරේ අම්මගේ වරමක්ද මටම ලැබුණු ලේ ටික කිරි. අනේ බත් ටිකවත් කනකන් කවුරු හරි බබාව ගත්තා නම් හොඳ බත් ටික කන්න. ගලයි ඒ ණය මට ගෙවන්න බෑ මේ ආත්මයට. හැම කෙනාම ළමයා හුරතල් කරන්න පොඩ්ඩ වෙලාවක් ගන්නවා. ඒ අරන් හුරතල් කරලා දෙනවා. ඒත් ඉතින් මට කියලා වෙලාවක් වෙන් කරගන්න කවුරුවක්වත් මගේ ළමයාව තියාගන්නේ නෑ ටික වෙලාවක්. ජීවත් වේවා මගේ අම්මා මට වැඩියෙන් දවසක් අම්මා ජීවත් වේවා මගේ අම්මා. හරියකට කන්න නෑ. හරියකට වොෂ්රූම් එකකට යන්න නෑ. නා ගන්න නෑ. දත් ටිකම ඇඳ ගන්න නෑ. අඩුම තරමේ ඇස් දෙක පියා ගන්න හරියකට නෑ. කිසි කෙනෙක්ගෙන් උදව්වක් මන් නිසා ඔය නෙතින් කඳුලක් වැටෙන්න කාටවත් තේරෙන්නේ නෑ මං නිසා කරදරෙන් හිත රිදව ගන්න බබෙක් එක්ක තනියම කොහොමද මේවා කරගන්නේ කියලා. කාටවත් නොසිතා දුන්නු දුකට මට පව් කවුරුත් අහන්නේ කොහොමද මෙහෙම කරගන්නේ කියලා. ලබන ආත්මෙකදී දෙව්ලොව සම්පත් අපිටත් කාගේ හරි උදව්වක් තැනකම යළි..